මනි මාස්ටර් YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න යාළුවනේ අදත් අලුත්ම වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අපේ playlist වල ඔයාලට බලා ගන්න පුළුවන් categories දෙකකට වෙන් කරලා තියෙනවා. Binance trading playlist එකක් ඒ වගේම emoney playlist එකක් තියෙනවා. එතකොට අද මේ Binance playlist එකට අදාළව වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට මතක ඇති අපේ channel එකේ මේ වෙද්දිත් USDT sell කරන හැටි නැත්නම් අපි crypto earn කරලා අපි crypto ටික Binance එකට ගත්තට පස්සේ ඒ අපේ ප්‍රොෆිට් එක නැත්නම් ඒ ක්‍රිප්ටෝ LKR විදිහට බැංක් එකට සල්ලි දාගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් මං වීඩියෝ එකක් දැනට ගෙනාවේ නෑ ක්‍රිප්ටෝ බයි කරන්නේ කොහොමද කියලා. නැත්නම් USDT Binance එක කරා අපි හොඳ බය කෙනෙක්ගෙන් කොහොමද බයි කරගන්නේ කියලා මම වීඩියෝ එකක් ගෙනාවේ නෑ. ඉතින් ඔන්න අද Binance එක කරා ක්‍රිප්ටෝ බයි කරගන්න හරියටම සරලව බයි කරගන්න හැටි වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. හරිද? හරි. ඉතින් ඔයාලයි Binance app එක open කරගන්න. ඉතින් අනිවාර්යෙන් account එක verified account එකක් වෙන්න ඕනේ. ඉතින් මේ විදිහට open කරගත්තට පස්සේ මෙතන trades කියන එකට ගිහින් උඩ තියෙනවා P2P කියලා option එකක්. ඒක touch කරන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් දැන් ගොඩක් කට්ටිය ඇත්තේ මේ express කියලා මෙන්න මේ වගේ tab එකක් තියෙනවා. ඔතන ඇත්තේ. ඉතින් මෙතන උඩ ඒ express කියන තැන touch කරන්න. ඊට පස්සේ මේ P2P කියන option එක මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ බලා ගන්නපම් buy sell කියලා බටන් දෙකක් තියෙනවා. ඉතින් මෙතන buy කියන එකේ තමයි ඔයාලා ඉන්න ඕනේ. මෙතන තියෙනවා payment කියලා option එකක්. ඒකට ගිහින් bank transfer කියන එක දාලා confirm කරන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙතන filter option එකක් තියෙනවා. ඒක click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන bank transfer ඒ වගේම region එක country එක අහනවා. මෙතන ශ්‍රී ලංකා කියන එක දීලා confirm කරන්න. ඊට පස්සේ ආයි මෙතන details ටික බලලා හරිද කියලා බලලා confirm කියන බටන් එක touch කරන්න. ඊට පස්සේ මේ විදිහට අපේ buyers-ලා නැත්තම් දැන් අපි crypto buy කරන්න ඉන්න buyers-ලා මෙතනින් මේ විදිහට refresh වෙලා එනවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් දැන් මම USDT select කරලා තියෙන්නේ USDT තමයි buy කරන්න යන්නේ. ඉතින් මම මෙතනින් හොඳ buyer කෙනෙක් මේ විදිහට select කරගන්නවා. දැන් මම මෙන්න මෙතන මේ නදීර SL කියලා එක්කෙනෙක් ඉන්නවා. මම එයාව ක්ලික් කරනවා. ඉතින් මෙයාගේ ඇත්තටම කිව්වොත් හොඳ කමෙන්ට්ස් ඒ වගේම මෙයාගේ ෆෝන් නම්බර් එකක් තියෙනවා. ඒ වගේම පොසිටිව් ෆීඩ්බැක්ස් ඔක්කොම 6000 ගාණක්. ඒ වගේම මෙයාගේ නෙගටිව් ෆීඩ්බැක් 0යි. ඉතින් මෙයා හොඳම බයර් කෙනෙක් සහ සෙලර් කෙනෙක්. හරිද? ඉතින් මම මෙයාගෙන් තමයි අද ගන්න යන්නේ. ඉතින් අපි බයි කරමු රුපියල් 75000ක ඩොලර්ස් බයි කරන්න යන්නේ රුපියල් 75000ක. ඉතින් මම මේ විදිහට මෙතනට ගියාට පස්සේ ඔයාලත් මේ වගේ බය කෙනෙක් තෝරගත්තට පස්සේ මෙතනින් ඔයාලට පුළුවන් 75000ක් මේ විදිහට ටයිප් කරන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මට 75000ට ඩොලර්ස් 219ක් ගන්න පුළුවන් රුපියල් 75000ට. ඉතින් මම මෙතන buy USDT කියන එක මේ විදිහට select කරනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙතන chat icon එකක් තියෙනවා. ඉතින් මේ chat icon එක මේ විදිහට click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ෆෝන් නම්බරයක් ඒ වගේම මෙයාගේ විස්තර details ගොඩක් දාලා තියෙනවා. හරි. මෙතනින් back වෙන්න. මෙතන තියෙනවා යාළුවනේ make payment කියලා එකක් අන්න එක click කරන්න එකපාරක්. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙයාගේ bank details ඔන්න ඔය details ටික මෙතනින් පෙන්නනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ details වලට දැන් සල්ලි දාන්න. හරි. ඉතින් මම මේ විදිහට හරි. ඉතින් අතන තිබ්බ bank account එකට මේ විදිහට ඔයාලා සල්ලි දාගන්න ඕනේ ඔයාලා online transfer හරහා. ඉතින් දාලා මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ඔයාලට පුළුවන් මෙතනට එන්න. මෙතනට ඇවිල්ලා මේ තියෙනවා transfer notify seller කියලා බටන් එක. ඒක මේ විදිහට ක්ලික් කරන්න සල්ලි දැම්මට පස්සේ තමයි ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙයාට ඔයාලයි ස්ලිප් එක මේ විදිහට සිලෙක්ට් කරලා සෙන්ඩ් කරන්න ස්ලිප් එක දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට දාන්න පුළුවන් payment done කියලා. ඉතින් මේ විදිහට මැසේජ් කරන්නත් පුළුවන් ඔයාලට මෙතනින් chat box එකෙන් ඔයාලට දාන්න පුළුවන් මොකක් හරි ගැටලුවක් ආවොත් ඔයාලට පුළුවන් මෙයාට කෝල් එකක් වුණත් ගන්න මෙතනින්. ඉතින් ඔයාලට තියෙන්නේ අර මෙතන make payment කියන එක ක්ලික් කරලා මෙයාගේ bank details වලට සල්ලි ටික දාන්න විතරයි. දැම්මට පස්සේ මෙයා ඒ ටික බලලා අපිට USDT ටික මෙතනින් මෙයා අපිට රිලීස් කරනවා. ඉතින් අපි බලමු මෙයා මේ විදිහට දැන් බලලා තියෙනවා කියලා මෙතනින් ටික් එකකුත් වැටිලා තියෙනවා. ඉතින් ඔයාලා හොඳ බය කෙනෙක් තෝරගන්න ඕනේ. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් අර අතන තිබ්බ details වලට සල්ලි ටික දාන්න විතරයි තියෙන්නේ. bank online transfer හරහා තමයි අපි සල්ලි ටික දාන්න ඕනේ මෙයාට. නැතුව අපි ATM එකට ගිහින් වගේ දාන්න එපා. මොකද ඒක third party payment එකක් වෙනවා එතකොට. ඒක නිසා හොඳට බලලා මේ වගේ හොඳ බය කෙනෙක් තෝරලා ඔයාලා USDT buy කරන්න. ඉතින් බලා ගන්න පුළුවන් message එක P2P order completed කියලා.
අපි චුට්ටක් බෑක් වෙලා බලමු. මෙන්න මේ විදිහට මෙයා මට රිලීස් කරා එවලෙම. ඉතින් මම මේ මෙතන ෆීඩ්බැක් එකක් හොඳ දෙනවා. ඇත්තටම කිව්වොත් හොඳ ෆීඩ්බැක් එකක් දෙනවා. මේ විදිහට මං කමෙන්ට් එකකුත් එයාට ඉතින් දැම්මා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් මට මගේ රුපියල් 75000ට මේ විදිහට USDT 219ක ප්‍රමාණයක් මම මේ විදිහට buy කරගත්තා. ඉතින් මේ විදිහට තමයි ඔයාලා සරලව Binance එක හරහා P2P option එකෙන් කිසිම බයක් නැතුව ඔයාලට කිසිම බයක් නැතුව ඩොලර්ස් ටික buy කරගන්න. ඔයාලට කැමති ඩොලර් ප්‍රමාණයක් buy කරගන්න පුළුවන් රුපියල් 2000න් උඩ. හරිද? මේ වගේ හොඳ buy කෙනෙක් හොයලා ඔයාලට buy කරගන්න පුළුවන්. ඉතින් මේකේ ඉන්නවා payment කරන්න පරක්කු, payment කරන්න නැති එක කට්ටිය ඉන්නවා. ඉතින් ඒවට buy වෙන්න ඕද නැහැ. අපි හොඳ කෙනෙක් තෝරගන්න ඕනේ. දැන් මේ නදීට SL කියන එක්කෙනා ඔයාලට මම recommend කරනවා. එයා හොඳයි. හරිද? ඒ වගේම තව කට්ටිය ඉන්නවා කවිදු කියලා ඉන්නවා. ඔය වගේ කට්ටිය ඉන්නවා. ඉතින් ඔයාලා about එක බලලා තමයි crypto buy කරන්න ඕනේ. දැන් බලමු. දැන් ඩොලර් 200 ගාණක් මට මේ විදියට ආවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදියට මට ඒ ටික රිලීස් වෙලා තියෙනවා. මම මේ විදියට ගිහින් බලන්න මගේ USDT ප්‍රමාණය ඇවිල්ලාද කියලා. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට මට ඒ USDT ප්‍රමාණය මේ විදියට buy කියලා වැටිලා තියෙනවා. මේ විදියට මට ලැබිලා තියෙනවා. ඉතින් ඔය විදියට තමයි අපි හරියට සරලව USDT buy කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදියට ඩොලර් 219ක ප්‍රමාණයක් buy කරා. ඉතින් Binance P2P හරහා ඔය විදියට buy කරගන්න බය වෙන්න දෙයක් නැහැ. අර බයගේ about එක අනිවාර්යෙන් ඔයාලා බලන්න ඕනේ. ඒ about එක බලලා හොඳයි නම් එයාව select කරලා එයාගේ details තියෙනවා නම් ඒ කියන්නේ contact details තියෙනවා නම් චුට්ටක් බලන්න. ඒ වගේම negative feedback, positive feedback මොනවද මෙයාට ලැබිලා තියෙන්නේ, මෙයාට මොන වගේ comments ද මිනිස්සු දාලා තියෙන්නේ කියලා බලලා ඒ බයව තෝරගෙන ඔයාලට පුළුවන් crypto මේ ආකාරයට buy කරගන්න. ඉතින් ලොකු දෙයක් තිබෙන්නේ නැහැ. ඔයාලා දකින්න ඇති හරියටම සරලයි. ලොකු වෙලාවක් ගියෙත් නෑ. මට හිතෙන්නේ විනාඩි 10ක් යන්න ඇති. ඉතින් මේ වීඩියෝ එක ස්කිප් කරලා නෑ. ටයිම් එක බලන්න. දැනටමත් විනාඩි 3යි. සාමාන්‍ය විනාඩි 10ක ප්‍රමාණයක් ගියා මේ මට මේ වැඩ ටික කරගන්න. ඉතින් විනාඩි 10ක් ගියා කියන්නේ මේ වීඩියෝ එකේ කාලේ විනාඩි 10ක් වගේ වෙනවා. නමුත් මට ගියේ විනාඩි 6ක් වගේ ප්‍රමාණයක් මේ ඩොලර් ටික buy කරලා වැඩේ කම්ප්ලීට් කරන්න. ඉතින් ওই විදිහට තමයි ඉතින් ඔයාලට මේ ඩොලර් buy කරන හැටි තමයි මම අද වීඩියෝ එකෙන් කියලා දුන්නේ. නමුත් ඔයාලට ඩොලර්ස් විකුණන හැටි මම කියලා දීලා තියෙනවා මෙන්න මේ වීඩියෝ එකෙන්. අපි සයිට් වලින් එකතු කරගන්න ඩොලර්ස්, ඒ වගේම ප්‍රොෆිට් කරන ඩොලර්ස් ට්‍රේඩින් කරලා වෙන්න පුළුවන්. ක්‍රිප්ටෝ කොහොමද සෙල් කරන්න කියලා මම මෙන්න මෙතන සදාන් කරලා තියෙන වීඩියෝ එකක්. ඉතින් ඒක ගිහින් බලන්න පුළුවන්. ඉතින් buy කරගන්න මේ විදිහට. එහෙනම් හැමෝටම සුබ දවසක්. මේ විදිහට buy කරගන්න කිසියම් ප්‍රශ්නයක් આવොත් මට මැසේජ් එකක් දාන්න. contact details ඒ වගේම අපේ Telegram group එක, TikTok page එක වගේ details ගොඩක් දාලා තියෙනවා. ඉතින් WhatsApp number එකක් දාලා තියෙනවා. අපිව contact කරගන්න පුළුවන්. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.